Hello everyone, welcome back to my YouTube channel. ඉතින් ඔයාලා දන්නවා අද වීඩියෝ එකේ මොකක් ගැනද කතා කරන්න කියලා. ඉතින් මට unboxing වීඩියෝ එකට කලින් ඔයාලට කියන්න හිතුණා මං ගාව මේ වෙනකම් මම පාවිච්චි කරපු ෆෝන් එක මොකක්ද කියලා. ඉතින් දැන් ඔයාලා දකින්න ඇති iPhone 6s Plus ෆෝන් එක තමයි මං ගාව කලින් ඉඳන්ම මම use කරපු ෆෝන් එක. ඉතින් 2015 ඉඳන් 2022 වෙනකම්ම මගේ මේ ෆෝන් එක තමයි මම දිගටම යූස් කරේ. ඉතින් මම ගොඩක් ආසාවෙන් මේ ෆෝන් එක තියාගෙන හිටියා. මේ තමයි මම ළඟ තිබුණ ෆෝන් කවර්ස් කීපයක ෆොටෝස් මට හොයාගන්න පුළුවන් වුණා. මේ තමයි මගේ ෆෝන් එක දැනට තියෙන තත්ත්වය. ඉතින් දැන් කවර් එකත් ගොඩක් පරණයි, ටෙම්පර්ඩ් ග්ලාස් එක ඩැමේජ් වුණා. ඉතින් මම ආය අලුත් එකක් දාන්න ගියේ නෑ. මම ඉතින් අලුත් ෆෝන් එක රිලීස් වෙන දවස වෙනකම් බලාගෙන හිටියා. දැන් ඉතින් අවුරුදු 7ක්ම මේ ෆෝන් එක පාවිච්චි කරානේ. දැන් ඉතින් මේකේ කාලේ හරි. ඉතින් කොහොම හරි මේ ෆෝන් එක මම ට්‍රේඩ් කරෙත් නෑ. මේ තමයි මම මේ ෆෝන් එක ගොඩාක් කල් පාවිච්චි කරද්දි මම දාගෙන හිටපු ෆෝන් කවර් එක තමයි මේක. ඉතින් ගොඩක්ම ආසාවෙන් අදටත් මම ෆෝන් එකට හරිම ආදරෙයි. මොකද මගේ වැඩ ගොඩාක් කරගන්න මට පහසු වුණා. මේ තියෙන්නේ කැමරාවල තියෙන Apple Store එක. අපි 2022 Apple 14 එක රිලීස් කරාට පස්සේ අපි ගියා ෆෝන් එකක් ගන්න. හැබැයි ඒ වෙද්දි ස්ටොක් එකේ ෆෝන් මොකුත් ඒ වෙලාවේ තිබුණේ නැහැ. ඉතින් අපිට කොහොම හරි වේටින් ඉන්න වුණා. අන්තිමට දෙසැම්බර් මාසේ හරියටම 30 වෙනිදා තමයි මට ෆෝන් එක ගන්න පුළුවන් වුණේ. ඉතින් හරිම සතුටුයි එදා දවස මට. මෙහි හැම ෂොප් එකක්ම සතිය දවස්වල හවස 5-6 වෙද්දි වහනවා. ඉතින් හැබැයි ෆ්‍රයිඩේ විතරක් 8-9 වෙනකන් මේ ෂොප් ඇරලා තියෙනවා. ඉතින් ෆ්‍රයිඩේ දවසක තමයි ඉතින් අපි දෙන්නත් එක ගිහිල්ලා කැමරා සෙන්ටර් එකේ සිටි සෙන්ටර් කියලා කියන්නේ අපි එතන තමයි Apple ෂෝරූම් එක තියෙන්නේ. ඉතින් අපි දෙන්නත් එක්කම එදා දවසේ හවස සිටි සෙන්ටර් එකේ කාලය ගත කරලා අපි එහෙමම ගියා. අපි දෙන්න ගොඩාක් ආසාවෙන් යන්න කැමති පාක් එකක් තියෙනවා. ඉතින් දැන් වෙලාව හවස 6-7 වගේ ඇති. ඉතින් දෙසැම්බර් මාස කියන්නේ කැමරාවලට ඒ කියන්නේ ඕස්ට්‍රේලියාවේ සමර් සීසන් එක. ඉතින් ඒ නිසා තමයි රෑ 8:00-9 වෙනකන් හොඳ එළියක් තියෙනවා. ඉතින් අපි දෙන්නත් එක්කම පාක් එකට ඇවිල්ලා චුට්ටක් ඇවිදලා ඉතින් සතුටෙන් කාලය ගත කරා. ඉතින් Apple 14 Pro Max එක වගේම Airpods Pro second generation එකත් මට එදා දවසේ ගන්න පුළුවන් වුණා. කොහොම හරි අන්තිමට ඔන්න ඉතින් Apple 14 Pro Max and Airpods Pro second generation ඒ දෙකම අන්බොක්සින් කරන්න තමයි මන් දැන් යන්නේ. ඉතින් අන්තිමට කොහොම හරි මොබයිල් ෆෝන් එකේ කලර් එක මම පර්පල් තමයි ගන්න හිටියේ. අන්තිමට මම ගෝල්ඩ් කලර් එකට ගියා. මොකද හබිත් ගන්නවා කියපු නිසා මට හිතුණා එයාට පර්පල් එක ඊට වැඩිය ගැලපෙනවා කියලා. ඉතින් මම ගෝල්ඩ් එකට ආස වුණා. ඉතින් මම ගෝල්ඩ් එක තමයි ගත්තේ. ඔන්න ඉතින් මං ගොඩාක් ආසාවෙන් ගෙදර ආපු ගමන්ම අපි දෙන්නම කරේ ඉතින් මේක අන්බොක්සින් කරන එක. ඇත්තටම ඉතින් මේ වීඩියෝ එක දැන් මම අප්ලෝඩ් කරනකොට නම් මම ෆෝන් එක දැනටමත් පාවිච්චි කරන්න අරගෙන ටික කාලයක් වෙනවා. හැබැයි ඉතින් මේ වීඩියෝ එක අරගත්තේ මතකයක් විදිහට. මොකද අවුරුදු 7කට පස්සේ මම ෆෝන් එකක් මාරු කරන්නේ. ඔයාලා දකින්න ඇතිනේ එතන හිටපු සේල්ස් පර්සන් එයාත් එක්කත් ෆොටෝ එකක් අරගත්තා. මොකද එයාට කිව්වම මේ දැන් පාවිච්චි කරන මොබයිල් ෆෝන් එක ගැන එයාත් සර්ප්‍රයිස් වුණා. මෙච්චර කාලයක් පාවිච්චි කරා කියලා කිව්වම ඉතින් ඇත්තටම අදටත් ඒ ෆෝන් එක මගේ හොඳටම තියෙනවා. ඉතින් මගේ කලින් ෆෝන් එකේ මම බැටරි එකවත් තවම මාරු කරලවත් එහෙම මුකුත් නැහැ. ඉතින් දැන් කාලේ හරි නිසාම තමයි අලුත් ෆෝන් එකකට ගියේ. ඉතින් ඔන්න ඔහොම තමයි ඉතින් අලුතෙන් මම ගත්ත Apple ෆෝන් එක. ඉතින් ගොඩක් සතුටුයි.
ඒවගේම එකින් ගොඩක් වැඩ කරගන්න ෆෝන එකක් කියන්න ඉතින් අපි හැමෝටම වැදගත් වෙන දෙයන්නේ දැන් ඉතින් ෆෝන එකක් නැතුව මුකුත් කරන්න බෑ කොමහරිඉතින් ලැප්ටොප් එකකටත් වඩා මට මොබයිල් ෆෝන් එකෙන් තමයි මං ගොඩක් දෙවල් කරගන්නේ මගේ ඔෆිස් වැඩත් පර්සනල් වැඩත්තේ හැම දෙයක් ඉතින් ඒක නිසා තමයි මේක මට ලොකු ඉන්වෙස්මන්ට් එකක් ඉතින් ඒක නිසා එක ගාන ගැන හිතන්න ඇතු අන්තිමට කෝමහරි සල්ල එකතු කරලා මම Apple ෆෝන් එකක්ම මගේ ඊළඟ ෆෝන් එකටත් අරගත්තේ මොකද හැබැයි මම කලිනුත් යස් කරලා තියෙනවා Android එතකොට Windows හැබැයිතින් මට Apple එක තරම් හරියන මොබයිල් ෆෝන් එකක් නෑ ඉතිං ලොකුකමට නෙවේ Apple නම් පාවිච්චි කරන්නේ මගේ වැඩවලට ගොඩාක් ප්‍රෝජනවත් වෙන්නවා ඒ වගේ මිතින් මගේ අනිත් Apple devices උත් තියෙන නිසා තමයි මම දිගටම Apple user කෙනෙක් විදිහටම යන්නේ ඉතින් එක කෙනට එක විදිහටනේ කැමති ෆෝන් තියෙන්න පුළුවන් ඔන්න ඉතින් ඔහොම තමයි මගේ අලුත් මොබයිල් ෆෝන් එකේ කතන්දරේ මේ තියෙන්නේ මම මොබයිල් ෆෝන් එක ගන්න කලින් ඔන්ලයින් ඕඩර් කරා 14 Pro Max එකට ගැලපෙන ෆෝන් කවර්ස් ඒ වගේම ටෙම්පර්ඩ් ග්ලාස් එක ඒ වගේම ලෙන්ස් වල දෙන ඒ කවර්ස් ඒවත් බලලා මම කලින්ම ඔන්ලයින් ඕඩර් කරා මොකද එතකොට මට ෆෝන් එක ගත්ත ගමන්ම යූස් කරන්න පුළුවන් වෙන නිසා ඉතින් මේ තමයි waterproof ෆෝන් කවර් එක ගොඩක් වෙලාවට travel කරද්දී ඕන වෙන එකක් නිසා එකත් ඕඩර් කරලා තිබ්බා ඉතින් මේක තමයි මම ආසම කරන කවර් එක පොඩි පර්ස් එකකුත් තියෙනවා ඉතින් කොයි හරි travel කරන්න යද්දී ටිකක් ෆෝන් එක ලොකු නිසා ගොඩක් වෙලාවට අතේ තියාගෙන ඉන්න අමාරුයි ඒ වගේම මේක හරිම ලේසි කාරට දාගෙන හරි බෙල්ලේ එල්ලගෙන හරි තියාගෙන ඒ වගේම ෆොටෝස් ගන්නත් පුළුවන් වෙනට ඉතින් මේකත් මම යූස් කරනවා ඒ වගේම සමහරක් වෙලාවට ෆන්ක්ෂන් එකකට යනවනත් ඒ කවර් එක ගැලපෙනවා ඉතින් මේක කැෂුවල් වගේ එකක් ප්ලාස්ටික් ඉතින් මේකටත් මම කැමති ගොඩක් පාට කවර්ස් නම් දැන් දාන්න යන්නේ මොකද සමහරක් ෆෝන් කවර්ස් ගත්තට ගොඩක් වෙලාවට ඒවා පාවිච්චි වෙන්නේ නැහැ ඒ නිසා අත්‍යවශ්‍යම කියලා තියෙන කවර් ටිකක් තමයි දැනට තියාගෙන ඉන්නේ. ඉතින් මේ ඔක්කොම කවර්ස් මම ඔන්ලයින් තමයි ඕඩර් කරේ. මේ කවර් එකට මම ගොඩක් ආසයි. මේක මගේ නමත් ගහලම ඒක අපිට කැමති විදිහට ගන්න පුළුවන්. ඉතින් මම තාම මේ කවර්ස් දෙකම යූස් කරේ නෑ. දැනට මගේ ෆෝන් එකේ තියෙන ට්‍රාන්ස්පේරන්ට් කවර් එකක් තමයි. ඉතින් ඔන්න ඔහොම තමයි මගේ මොබයිල් ෆෝන් එකට ගත්ත කවර් සෙට් එක. ඉතින් එක ෆන්ක්ෂන් එක අනුව යන තැන අනුව ෆෝන් එකේ කවර් එක මාරු කරනවා. ඉතින් මේ තියෙන කැමරා ලෙන්ස් ප්‍රොටෙක්ෂන් කවර් ටික මොකද කැමරා ලෙන්ස් තුනක්ම තියෙන නිසා ඩැමේජ් වෙන්න තියෙන ප්‍රමාණය වැඩි නිසා ඉතින් මම කලින්ම මේ වගේ කැමරා ලෙන්ස් ප්‍රොටෙක්ෂන් කවර්ස් උත් ඕඩර් කරා. ඉතින් ඔන්න ඔහොම තමයි මගේ අලුත් ෆෝන් එකට මම කලින්ම ඔන්ලයින් ඕඩර් කරලා ගෙන්න ගත්ත ෆෝන් කවර්ස්. මම හිතන ඔයාලා මේ වීඩියෝ එක එන්ජොයි කරන්න ඇති කියලා. ඉතින් තවවත් මගේ YouTube channel එකට subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. ඔයාලගේත් ආසම ෆෝන් brand එක මොකක්ද කියලා comment එකක් දාගෙනම යන්න. bye.